Hello guys, එහෙනම් අපි අදත් ආවා AO Gaming Official YouTube channel එකට. ඉතින් එහෙනම් අපි මේ ගේම් ප්ලේ එකටත් යමු. Esse é o Atlas, é o brabo da putaria. Tá gostosa, só quer sosa, sosa, senta balanção. Tá gostosa, só quer sosa, sosa, senta balanção. හරි, එහෙනම් අපි මේ කාලයකට පස්සේ දාපු මේ ගේම් ප්ලේ එක අපි වෙනස කෙනෙක් එක්ක තමයි මං මේක චුට්ටක් ප්ලේ කරා. හරි, මේ තියෙන්නේ මං දැන් ගත්ත කාර් එක. ඔව්. ඔයාලට පේනවා මං මේ තම්නේල් එකට ෆොටෝ ටිකක් ගන්නවා. අපි එහෙනම් මේ ගේම් ප්ලේ එකට ප්ලේ දෙමුනේ. හරි හරි. ඔව් ඕනේ. මේක ඩ්‍රිෆ්ට් කරන්න තියෙනවා. ඔයාලා දන්න ෆාස්ට් ෆියරියස් 3 එකේ ටෝකියෝ ඩ්‍රිෆ්ට් කියන ෆිල්ම් එක බලලා තියෙනවා නම් ඒක දන්න ඩ්‍රිෆ්ට් කියන දේ මං දැන් චැප්ටර් 2 එකට ඇවිල්ලා තියෙනවා. ඔයාලා අන්තිමට අපිට හම්බෙනවා පොඩි අපිට ගිෆ්ට් එකක් විදියට අලුත් කාර් ඕන ඒවා හම්බ වෙනවා. අපි එහෙනම් මේ රේස් එකට යමු. හරි ගයිස්, ඔව් මේ ලස්සන කට් සීන් වලින් මේක පේනවා අපිට ලස්සන ග්‍රැෆික් තියෙන එකක් කියලා. මේක MB 100 ගාණක් හරි 200 ගාණක් හරි එච්චර ලොකු ගාණක් නෑ ඉතින් ෆෝන් එක. හරි ඊට පස්සේ පටන් ගත්තා ඩ්‍රිෆ්ට් කර කර මේ කොඩිය පෙන්නන ඊතල පැත්තෙන් තමයි යන්න ඕනේ. මේක ඔයාලා හිතුව තැන ඩ්‍රිෆ්ට් කරන්න ලේසි නිකන් හරුවක ගමන් ඔටෝමැටික් ඔටෝ ඩ්‍රිෆ්ට් එක එනවා. දැන් මම මේ ඔය ඕකත් අවුල් වෙනවා. ඒ කියන්නේ අපිට හෑන්ඩ් බ්‍රේක් කියලා මුකුත් අදින්න නෑ. ඔටෝ ඇක්සිලරේටර් කරගෙන හරවද්දි ඔටෝ වෙන. අපිට ඕන වේගය අඩු කර කර ගියාම වේගය අඩු වෙනවා. අපිට මේකේ අයිනෙන් ඔයාලට නිල් පාටින් පේනවා මේකේ පෙන්නවා අපිට පොඩි අපේ ටාගට් එක මොකද්ද කියලා. මම ඊළඟ රේස් එකේ එඩිට් කරද්දි මම ඒ මොකද්ද කියලා දාන්නම්. හරිද? අපිට කලේ කන්ග්‍රැචුලේෂන්. ඔව් අපිට දැන් කෑෂ් ඕවර් ටිකක් හම්බුණා. ක්ලයිම් හරි. ඒ හරි ඒකත් හරි. කම්ප්ලීට් ස්ලාලෝම්. දැන් කැප්චර් ද ෆ්ලැග් එක තමයි තියෙන්නේ ගොඩක් සීසන් 2 එකේ. දැන් ආයෙ මං දෙවෙනි එකත් ගියා සීසන් 2 ට්‍රැක් 4. ඕකේ ස්නෝ මවුන්ටේන් පැත්ත එකක් තමයි තියෙන්නේ. හරි. ඔයාලට පේන ඉතින් ග්‍රැෆික් වල ලස්සන. මං පෙන්නන මේ අයිනේ ඉඳන් මේකේ අයිනේ තියෙන ඒවා ටික මම මේ වීඩියෝ එඩිට් කරද්දි මේ අයිනේ ඔයාලට පෙන්නන්නම්. හරි. ඒකෙන් අපිට බලන්න පුළුවන් අපි ටාගට් මොනවද කියලා. හරිද? දැන් මට තියෙන ටාගට් තමයි capture the flag. 1500 total drift ගන්න ඕන. 1500 ඩ්‍රිෆ්ට් ගන්න ඕන. ඔය දෙක ගත්තාම මේ ගේම් එකේ වෙන තරු තුන හම්බෙන්නේ ඔය දෙක තුනෙන් තමයි. හරිද? හරි. ඉතින් අපි ගේම් එක රේස් ගන්න මේ ටයිම් එක ගන්නවත් යන්න ඕන. හරිද? ටයිම් එකක් තියෙන පේන නැති උඩ මම එකක් එඩිට් එකේදී දාන්නම්. ඒ දෙක අපි කරගත්තොත් අපිට තරු තුනම ගන්න පුළුවන් මුළු කෑෂුත් එක්කම. ඉතින් මං ඔයාලට තරු තුන අරන් පෙන්නන්නම්. දැන් කැප්චර් ද ෆ්ලැග් මේ හැබැයි 1500 ටෝටල් ඩ්‍රිෆ්ට් ගන්න ඕන ඩ්‍රිෆ්ට් ස්කෝර් එක. හරිද? දැන් 1500 අපි කොහොම කරන්නේ තියෙන්නේ? හිමීට යන් දැන්. දැන් මං ඔව් හරි මං ඉවරයි ටෝටල් එක ෆිනිෂ්. ඕකේ. අර දැන් අපි මේකේ දැන් 10700 මං අරගෙන තරු තුනයි කෑෂ් සේරම දැන් මං 32355ක් සල්ලි තියෙන අපිට කාර් එකක් ගන්න බෑ. මං වැඩිම කාර් එකක් අරන් තියෙන්නේ. ඒකේ තියෙන වැඩිම කාර් ලස්සන ලස්සන කාර් තියෙන මං තව ඊළඟ එපි ඕනේ නම් දාන්න කමෙන්ට් එකක් කමෙන්ට් ඊළඟ එකත් ඕන නම් කමෙන්ට් දාන්න. මං එතකොට මේක තියෙන කාර් ටිකත් රිවිව් කරන්න. නැත්නම් කාර් ටික විතර රිවිව් කරන්න කියනවා නම් මේ ඒකත් කමෙන්ට් කරන්න ඒ කාර් ටික විතරක් කියලා. දෙකම ඕන නම් රේස් පදින්න නම් දෙකම ඕන නම් කියන්න කමෙන්ට් එක දාන්න. හරි. එහෙම තමයි ඉතින් මේක වෙන්නේ. හරි. දැන් පැදගෙන යනවා හරිද? ඔය වද්දොත් අපිට ස්කෝර් එක අඩු වෙනවා. හරිද? මේ අයිනෙන් පේන අපිට ස්කෝර් එක. ඒකත් මං දාන්නම්. ඒත් ස්කෝර් එකයි ස්කෝර් එකයි. ඔය දෙකත් අපිට පෙන්නනවා. අපි කොම්බැට් කරන ඒවත් මැද අපේ ටයිම් ලයින් එකට යටින් පෙන්නනවා. ඊට අමතරව වෙන දේවල් නෑ. අපිට ලැප් කීයක් තියෙනවද කියලා මේකෙන් බලන්න. හරිද? දැන් මේ මේකේ වැරදුනාම අපේ වේගය බලන්නත් පුළුවන්. කියලා ටීම් එකක් තියෙන. ඒක අපි හෑන්ඩ් බ්‍රේක් ඇදලා ඒ වගේ ලොකු දෙයක් කරන්න දුන්නා. ඒ ගේම් ප්ලේ එකක් ඕන නම් කියන්න. ඒ ගේම් එක මට එන අමාරුයි ඒක පදින්න. මේ වගේ ලේසියෙන් පදින්න බෑ. මේ ඩ්‍රිෆ්ට් කරන්නම අමාරුයි ඒක. මං ඒකේ අමාරුවෙන් පුරුදු වෙලා කොහොම හරි එක ඩ්‍රිෆ්ට් එකක් කියන්නේ YouTube එකේ ෂෝට් එකක් දාලා තියෙනවා. මං ඒක දාන්නම් කමෙන්ට් සෙක්ෂන් එකට. හරි. එහෙම තමයි සිද්ධ වෙන්නේ. වැඩි වැඩි යනවා. ඔය HD scores ඒවා පෙන්නන අපිට රිකවරි කරන්න පුළුවන්. ගොඩාරියක් දේවල් කරන්න පුළුවන්. ඒක හැන්ඩල් ලේසි. ඔයාට මේ ස්ටියරින් වීල් එක බටන් දාගෙන ස්ටියරින් වීල් එක දැම්ම ගමන් කරන්න පුළුවන්. ඕකේ, 15 ඕකේ. ඔර කෑෂ් 531 515 ඔය ඒගොල්ලන් ඉවරයි. මම විනාඩි 5:43 වීඩියෝ එක ඉවර කරනවා. එහෙනම් අපි ගියෝ. Another version of me.